I love my mother. මම තමයි කරන කෙනා. කරන්නේ ආදරය. ලබන්නේ අම්මා. Mother loves me. එතකොට කරන්නේ අම්මා. කරන්නේ මොකක්ද ආදරය? ඒක ලබන්නේ මම. මම උගන්වනවා මොනවද උගන්වන්නේ? ඉංග්‍රීසි. මෙන්න මේ කතෘ මූලික වාක්‍ය රටාවට තමයි අපි කියන්නේ active voice කියලා. ඒ active voice system එකට අපි tenses 12ක් පුරුදු විය යුතුයි. එතකොට මේක හොඳට තදින් මතක හිටින්න තවත් ක්‍රමයක් මම කියනවා. මෙන්න මෙහෙම. They distribute gas. දැන් බලන්න ඔවුන් බෙදා හරිනවා gas. දැන් කවුද කතුවරු? මෙන්න කතුවරු. ඒගොල්ලෝ තමයි එක එක කතා නාට්‍ය කතන්දර කවි ලියන අය. මුල් සැරේ කිව්වා මේ ගෑස් වල සංයුතියේ මොන හරි ප්‍රශ්නයක් මෙන්න මේම ප්‍රමාණයක් අපි වැඩි කළා ඒක කළේ මෙන්න මේ හේතුව නිසා නමුත් ඒක දැන් ඔරොත්තු දෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ පොත් ලියන කවි ලියන කතන්දර ලියන අය තමයි මේ කතුවරු කියන්නේ. එක පැත්තකින්. හරි? එතන දේ මෙන්න මේ කියන දේ ගැන මම කතා කරේ. හරි. මේගොල්ලෝ මොකද කරේ? බෙදා හරිනවා. කරන ක්‍රියාව තමයි බෙදා හැරීම. මොනවද බෙදන්නේ? දැන් මේ බෙදා හැරීමට යටත් වෙන්නේ මොනවද? හසු වෙන්නේ මොනවද? ඒ බෙදා හරින කට්ටිය ලොරියේ දාගෙන පටවගෙන හැමතැනම ගෙනියන්නේ මොනවද? දැන් අපේ කට්ටිය පෝලිං වල ඉන්නේ අර ලොරිය එනකන්. මොනවද කියන්නේ? එහෙනම් මෙන්න කතුවරයා කරන්න මෙන්න කරන ක්‍රියාව මෙන්න ඒ ක්‍රියාවට හසු වන දේ ඔබ්ජෙක්ට්. හරි. ඔක තමයි active voice කියන්නේ. එතකොට මොකක්ද මේ passive voice කියන්නේ? ක්‍රියාවට හසු වන පුද්ගලයා සතා වස්තුව මුලින් සඳහන් කිරීම. ක්‍රියාවට හසු වන කෙනා මුලින් සඳහන් කිරීම. දැන් මේකට හසු වෙන්නේ මොකක්ද? මේ පළවෙනි වාක්‍යයේ ක්‍රියාවට හසු වෙන වස්තුව ගෑස් මුලට ගත්තා. එතකොට ඒක සබ්ජෙක්ට්. දැන් එයා සබ්ජෙක්ට්. මෙන්න මේ පළවෙනි වාක්‍යයේ ඔබ්ජෙක්ට්. දැන් අපි පැසිව් එකේ මොකද කරන්නේ? මෙන්න මෙතන ඉන්නවා එයා. එයා සබ්ජෙක්ට් දැන් පැසිව් විදියට. එතකොට අපි මෙතෙන් ගන්න උපකාරක ක්‍රියාපදේ තමයි is. ඔතනදී ඔබ නැවත ආවර්ජනය කළ යුතුයි uncountable nouns. gas කියන පදේ අයිති වෙන්නේ countable ද uncountable. gas ගනින්න පුළුවන්ද? gas ටැංකි නම් ගනි. පුපුරන ටැංකි ගාන ගනි. නේද? ලොරියක තියෙන ටැංකි ගාන මෙච්චරයි කියයි. අපේ ගෙදර ටැංකි දෙකක් තුනක් තියෙනවා කියයි මේ ගනි. ටැංකි gas ගනින්න බෑ. gas මයි ලෝකේ පුරාම තියෙන gas එකක් විදිහට තමයි වචනයෙන් අර්ථවත් වෙන්නේ. ඒවා වෙන විදිහට භාජනවල දාලා ඇති. gas කොහොම හරි. oil milk ඒ වගේ. ඒ නිසා මෙතෙන්ට භාවිත කරේ is. හරි? right. එහෙනම් gas is distributed. මෙතන මොකද්ද වෙනස උනේ? මෙතන distribute. මේ පැත්තේ තියෙන මේ වස්තුව මුලට ගෙනාවහම මෙන්න මෙතන තියෙන ක්‍රියාපදය සහ මෙතන තියෙන උපකාරක ක්‍රියාපද වෙනස් වෙනවා. දැන් මෙතන distributed කියලා කියන්නේ ඔයගොල්ලෝ ටිකක් දන්නවා ඇති V2 past verb එකක් වගේ. එතකොට මේ කියන්නේ gas බෙදා හැරියාද? අන්න එතන තමයි තියෙන වැදගත්කම. අපි ඉන්නේ එක tense එකක. මේ verb එක වෙනස් වුණා කියලා අර tenses වල රාමුවේ තියෙන මූලික අර්ථය වෙනස් වෙන්නේ. ඒක තමයි මම ඉස්සරහට ගෙනියන්න හදන්නේ. ඔයගොල්ලෝ පිළිවිලි. ඒක එතෙන්ද ගියාම අපි ඒ ගැන කතා කරමු. මේකෙන් එන්නේ මේ අදහසමයි. මේ අදහස වෙනස් වෙන්නේ ඔන්න බලන්න. Gas is distributed. මෙන්න මෙතන මේගොල්ලෝ එකතු කරනවා අපි Bible. The gas is distributed by Litro or any other company. By the government හරි මොන හරි එහෙම කියමුකෝ. එතකොට by them කිව්වම. දැන් මේ මොකද මේ දේ මේ පැත්තට ගියොත් them වෙන්න ඕන. එහෙනම් gas is distributed කියලා කියන්නේ gas විසින් තව කවවත් බෙදනවා නෙමෙයි. gas තමයි බෙදන්නේ කවුද? ඒගොල්ලෝ විසින්. ඔවුන් විසින් by them. එහෙනම් ඒකට අපි කියනවා passive voice. හෙවත් කර්මකාරක වාක්‍ය රටාව. ඒ කියන්නේ කර්මය මුලට අරගෙන අදහස් ප්‍රකාශ කිරීම. හරි. එහෙනම් ඒක අපි දැනට ඔන්න මම පැත්තකින් තියෙනවා. මේක මෙහෙම කපා හරිනවා. right. අපි ඒක පසුවට ඉගෙන ගමු. එහෙනම් මූලිකව අපි ඉගෙන ගන්නේ කතුවරේ මුලින් සඳහන් වෙන වාක්‍ය රටාව. අපිට ඒක හරි ලේසි මුලින් අල්ලගන්න. මම ඉංග්‍රීසි උගන්වනවා, මම ඉගෙන ගන්නවා, තාත්තා වැඩට යනවා, අම්මා බත් උයනවා, නංගි මිදුලතු ගානවා. මේ කියන්නේ මේ සරල අදහස් කරන කෙනා මුල් වෙච්ච. රජය අපිට හොඳින් සලකනවා, අපි රජයට ප්‍රශංසා කරනවා, ඔවුන් අපිට දරුවන්ටසේ සලකමින් අපි ඔරක බලා ගන්නවා. නේ බලන්න.
ඉතින් අපි සතුටු වෙනවා, අපි කිරිබත් උයනවා, අපි රතිඤ්ඤා දානවා නේ? අපි අපිව සනසන අපිට හැමදේම පහසුකම් සලසන දේශපාලකයන් වෙනුවෙන් අපි බෝධි පූජා තියනවා නේ? උත්සව එහෙම නැත්නම් ජය ഘോഷා මේවා පවත්වනවා. ඉතින් බලන්න මේ හැම දෙයකම ඉන්න කතුවරු. එහෙනම් ඇක්ටිව් පැසිව් වෙනස හඳුනා ගැනීම තමයි මෙතනදී අපි කළේ. මෙතන විශේෂම මට ඕනුනේ පැසිව් හඳුනා දීම නෙමෙයි, ඇක්ටිව් කියන්නේ මොකක්ද කියලා හඳුන්වා දීම. හොඳයි. අපි ටෙන්සස් 12ට යන මේ ගමනේ ඊට මෙහා ඒ වෙනුවෙන් සූදානම් වීමට අවශ්‍ය තවත් දේ තියෙනවද කියලා බලලා ඊළඟ පාඩමේ හමු. See you next time.